සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලිලි මලක් හදාගන්න විදිහ. මම ඊට ඉස්සෙල්ලා අයිසිං මල් පාඩම් කීපයක් ඔයාලට අරගෙන ආවා. ඒව බැලුවේ නැත්නම් මගේ channel එකට යන්න. channel එකේ playlist වල අයිසිං මල් පාඩම් වෙනම මම list එකක් හදලා තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න මුලින් ඉඳලා. මල් හදන්න ඔයාලට කැමති sugar dough එකක් පාවිච්චි කරන්න පුළුවන්. sugar dough වර්ග කීපයක්ම හදන හැටි මම ඔයාලට ඊට ඉස්සෙල්ලා කියලා දුන්නා. ඒකත් channel එකේ playlist වලට යන්න. playlist වල තියෙන ප්‍රධාන අයිසින් වර්ග කියලා list එකක්. ඒකට ගිහිල්ලා බලන්න. එකටම කම්බියට කහපාට අයිසින් ටිකක් මේ විදිහට සවි කරගන්න. මේ ලිලි කටර් එක තියලා බලන්න. කටර් එකෙන් එළියට පැනලා තියෙන්න බෑ ඒ කොටස. මට හිතෙනවා මේක මහත වැඩි කියලා. මම තව ටිකක් අඩු කරලා මේ මැද කොටස හීනි කර ගන්නවා. ඊළඟට ඔයාලා net කෑල්ලක් ගන්න. net එක මේ විදිහට හිමීට තද කරගන්න. ඒ හිල් අතරින් අයිසිං චුට්ටක් එළියට පනින්න ඕන. අර ඇන්තූරියම් මලේ මැද කොටස තියෙන්නේ අන්න ඒ වගේ පෙනුමක් තමයි එන්නේ net එකෙන් මේ විදිහට තද කරපුවාම. ඊළඟට මැද කොටස petal dust වලින් වර්ණ ගන්න. දැන් අපි මේක වේලෙන්න තියමු. කෝන්ෆ්ලා අතුරගත්ත මතු පිටක සුදු පාට අයිසින් කොටසක් අරගෙන තුනී කරගන්න. අයිසින් මිශ්‍රණය ඇලෙන්නේ නැති වෙන්නයි අපි කෝන්ෆ්ලා පාවිච්චි කරන්නේ. හොඳින් බලන්න මම දෙපැත්ත හරවමින් තමයි තුනී කරන්නේ. මම මුල් වීඩියෝ වල ඔයාලට කියලා දීලා තියෙනවා මේ ට්‍රික් එක. එතකොට ඇලෙන්නේ නැහැ. මේ වගේ පුංචි පුංචි ට්‍රික්ස් මම ඔයාලට මේ ඉතිස්සලා කියලා දීලා තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ playlist වලට ගිහිල්ලා පරණ පාඩම් නැවත බලන්න. ලිලි කට එකෙන් පෙත්ත කපා ගන්න. පසුව බෝල් ටූල් එක අරගෙන යන්තමට වටේ ටූල් කර ගන්න. ඟට වේනර් එකකට තියලා මේ විදිහට තද කරගන්න. ලිලි මල්ට තියෙන වෙනම වේනර් එකක්. රෝස පෙත්තට තියෙන වෙනම වේනර් එකක්. අපි හදන මල අනුව ඒ වේන වෙනස් වෙනවා. දැන් මේ ලිලි මලේ වේනර් එකම ලිලි කොලේටත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. කෝන් එකක් අරගෙන මේ වගේ හැඩේ හදාගන්න. එක් බඩු තියෙන කඩවලින් මේ වගේ කෝන් මිලදී ගන්න පුළුවන්. මේක නම් ලී එකක්. දැන් ගොඩක් ගන්න තියෙන ප්ලාස්ටික් වලින් හදපු කෝන්ස්. ඊට එඩිබල් ග්ලූ ටිකක් අරගෙන කෙරවල හොඳින් අලව ගන්න. එඩිබල් ග්ලූ හදා ගන්න විදිය මුල් පාඩම් වලදී මම ඔයාලට කියලා දීලා තියෙනවා. මලේ මැද කොටසටත් එඩිබල් ග්ලූ ටිකක් ගාලා මේ විදියට සවි කර ගන්න. මේක තාම තෙතයි. ෆොයිල් කෑල්ලක් උඩ මේක තියන්න. තියලා හොඳින් වේලා ගන්න. මල වේලුණාට පස්සේ අපි petal dust වලින් මේක ටිකක් වර්ණ ගන්නව ගමු. කෙරවලට මේ විදියට කහපාට petal dust ටිකක් තවර ගන්න. යටට මේ විදිහට ලා කොළ සහ තද කොළ වලින් වර්ණ ගන්නව ගන්න. දැන් අපි මල හදාගෙන ඉවරයි. බලන්න මේක හරිම ලේසි හදන්න. තවත් අලුත් කේක් පාඩමකින් ඊළඟ සතියේ හම්බ වෙනකල් අදට මං ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට.